ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පිටි අනන්නේ නැතිව, පිටි මෝලින් නැතිව හරිම ලේසියෙන් හිතුණු ගමන්ම හදන්න පුළුවන් කෑමක්. ඉතින් හවසට තේ එකක් බොන වෙලාවට ඔයාලට ලේසියෙන්ම මේක හදන්න පුළුවන්. පාන් වලින් තමයි අද මම මේ කෝන් එක හදන්නේ. පුංචිම වෙලාවයි යන්නේ, හරිම ලේසි. අද මම ෆිලින් එක විදිහට ගන්න බිත්තර වලින් කරන ෆිලින් එකක්. ඉතින් හරිම ලේසි. ගොඩක් වෙලාව යන්නේ නැහැ. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම ෆිලින් එක හදාන්න මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට රටලුණු ගෙඩියක්, කරපිංච ඉත්තක්, අමු මිරිස් කරල් 2-3ක් පොඩියටම චොප් කරලා එකතු කරන්න. ඊළඟට මම එකතු කරන්නේ රස වැඩි කරගන්න උඹල කඩ ටිකක්. දැන් ඔයාලගේ රස අනුව ලුණු එකතු කරන්න. ඊළඟට මම එකතු කරනවා කහ කුඩු තේ හැඳි 8න් එකක්. මිරිස් කුඩු තේ හැඳි කාලක්, ගම් මිරිස් කුඩු තේ හැඳි 8න් එකක්, කෑලි මිරිස් මේස හැන්දක්. දැන් අපිට පුළුවන් මේ ටික ඔක්කොම හොඳට බැද ගන්න. මේ වගේ හොඳටම බැදුනට පස්සේ මම එකතු කරනවා බිත්තර 3ක්. බිත්තර ටික චුට්ටක් මේ වගේ හැන්දකින් ගසලා එකතු කරන්න. දැන් අපිට පුළුවන් මේක දිගටම හැඳි ගාලා පුංචි පුංචි කෑලි එන විදිහට හදා ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට වියලි වාවට පස්සේ අපිට පුළුවන් ලිප ඔෆ් කරන්න. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි මේස හැඳි 2ක්. ඒකට වතුර චුට්ට චුට්ට දාලා මම මේ පෙන්නන පදමට පේස්ට් එක හදා ගන්න. ඔන්න දැන් අපේ පේස්ට් එකත් හරි, කරි එකත් හරි. මම දැන් අරගෙන තිනවා පාන් පෙති 5ක්. මුලින්ම අපි පාන් පෙති වල වටේ ටික මේ වගේ අයින් කරගනිමු. මේ අයින් කරන කොටස් වලින් තමයි අපි පාන් කුඩු හදන්නේ. ඉතින් ඒක නිසා මේ අයින් කරන කොටස් ටික ග්‍රයින්ඩර් ජාර් එකට දා ගන්න. දැන් අපිට පුළුවන් මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරන්න. ඊළඟට මම කරන්නේ මේ එක එක පාන් පෙත් අරගෙන මෙන්න මේ වගේ හොඳට තුනී කරනවා. මේ රෙසිපි එකට ඔයාලා පුළුවන් තරම් අලුත් පාන් ගන්න. එතකොට මේ වගේ තුනී කරන්න ලේසි. පරණ පාන් ගන්නව නම් ඒවා වියලි. එතකොට මේ වගේ තුනී කරන්න අමාරුයි. එතකොට කැඩෙන්න බලනවා. මේ තියෙන අපි තුනී කරගත්ත පාන් පෙති ටික. මේ තියෙන කරි එක. මම දැන් මුලින්ම කරන්නේ එක පාන් පෙත්තක් අරගෙන මේ විදිහට පේස්ට් එක තවරනවා. ඊළඟට මම මේ පෙන්නන විදිහට ඔයාලා මේක කෝන් එකක් වගේ නවා ගන්න. දැන් ඊළඟට අපි මේ හදාගත්ත බිත්තර ෆිලින් එක හොඳට පුරව ගන්න.
දැන් ආයෙත් මේ විදිහට පේස්ට් එක තවරලා මම මේ පෙන්නන විදිහට නවා ගන්න. මේ තියෙන මම මේ විදිහට හදාගත්ත පාන් කෝන් සමෝස ටික. මේ තියෙන්නේ අපි කලින් ග්‍රයින්ඩ් කරගත්ත පාන් කුඩු ටික. මේ බෝල් එකට මම එකතු කරලා තියෙනවා බිත්තරයක්. ඒකත් හොඳට ගසා ගන්න. ඊළඟට අපිට පුළුවන් එක එක සමෝසා අරගෙන බිත්තර සාරු වල දවටලා පාන් කුඩු වලත් හොඳට දවට ගන්න. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. කඩෙන් පාන් කුඩු බිස්කට් කුඩු ගන්න ඕන නැහැ. හරිම ලේසියෙන් ඔයාලට පාන් ගෙඩියෙන්ම මේ විදිහට හදා ගන්න පුළුවන්. මේ ටික දැන් අපි ගැඹුරු තෙලේ බදින්න ඕන. තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ එක දාලා බැද ගන්න. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරලා එළියට ගන්න. මම දැන් ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ක්‍රිස්පි සමෝස එකක් තියෙන්නේ. බිත්තර ෆිලින් එක නිසා ගොඩාක් රසවත්. ඉතින් ඔයාලා කැමති ඕනම ෆිලින් එකක් දාන්නත් පුළුවන්. තක්කාලි සෝස්, මිරිස් සෝස් එක ඔයාලට මේක හොඳටම රස විඳින්න පුළුවන්. ඉඟුරු දාපු තේ එකක් එක හොඳටම ගැලපෙනවා. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්. හිතුණු ගමන්ම ඔයාලට හදන්න පුළුවන්. ඉතින් තේ වෙලාවට ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.